අපේ අලුත්ම ලොන්ඩ්‍රි එක ට්‍රින්කෝ නිලාවැලි උප්පවේලි වල ඕපන් කරා. මේ ලොන්ඩ්‍රි එකට ඉන්වෙස්ට් කරේ මිස්ටර් ශ්‍රී. මේක හෙවි ඉන්ඩස්ට්‍රියල් ලොන්ඩ්‍රි එකක්. ඉතින් ඔයාලත් තමන්ගේ බිස්නස් එකක් විදිහට අලුත්ම අලුත් බ්‍රෑන්ඩ් නිව් ලොන්ඩ්‍රි එකක් මේ විදිහට ඕපන් කරන්න කැමති නම් එන්න ශ්‍රීකාන්ත එකට ඇවිල්ලා එකක් කරන විදිය 100%ක් ෆ්‍රී ට්‍රේනින් වෙලා ඒකට ඕන industrial washing machine dryers, cleaning machines, irons, chemicals, detergents, accessories හැම දෙයක්ම පර්චේස් කරලා මේ විදිහට ඔයාගේ සිටි එකේ පුළුවන් බ්‍රෑන්ඩ් නිව් ලොන්ඩ්‍රි එකක් පටන් ගන්න තමන්ගේ බිස්නස් එකක් විදිහට ඔයාට අලුතින්ම ලොන්ඩ්‍රි එකක් පටන් ගන්න විදිහ ගැන කිසිම දෙයක් ඔයාලා දැනගන්න ඕනේ නෑ. අපි සම්පූර්ණයෙන් A to Z wash and dry, dry cleaning, ironing, pressing, spot removal guide, account system එක, ERP system එක, ලොන්ඩ්‍රි එකක් overall play කරන විදිහ දෙයක්ම ඔයාලා ඉතා හොඳින් පුහුණු කරවනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ සිටි එකේ මේ වගේ ප්‍රීමියම් ලෙවල් එකේ ලොන්ඩ්‍රි එකක් පටන් අරන් කරන්න. ඒකට ඕන කරන ආෆ්ටර් සේල් සපෝට් එක අවුරුදු 15ක් 20ක් දක්වා දිගටම ශ්‍රීකාන්තයෙන් ඔයාට ලැබෙනවා. ඒක කරන් යන්න ඕන ඩිටර්ජන්ට් ඇක්සසරීස් හැම දෙයක්මත් ශ්‍රීකාන්තයෙන් ඔයාට ගන්න පුළුවන්. මේ ලොන්ඩ්‍රි එක ගත්තොත් විශේෂිත ලොන්ඩ්‍රි එකක්. ඔක්කොම heavy industrial washing machine kilo 25 30 flat work irons, dry cleaning machines, boilers, tables හැම ලොන්ඩ්‍රි ඇක්සසරීස් එකක්ම ඉන්ස්ටෝල් කරලා පටන් ගත්ත ප්‍රීමියම් ලොන්ඩ්‍රි එකක් මේක. ලෙවල් එකේ හෙවි ඉන්ඩස්ට්‍රියල් ලොන්ඩ්‍රි එකක් කරනවා නම් ටිකක් ඉන්වෙස්ට්මන්ට් එක වැඩි. ඉතින් ඔයාලට පුළුවන් පොඩි ලොන්ඩ්‍රි එකක් පටන් ගන්න ලක්ෂ 20කින් 25කින් විතර. ඊට පටන් අරන් එන්න එන්න ඔයාලගේ රෙදි ලෝඩ් එක වැඩි වෙද්දි ඔයාලට පුළුවන් තව මේ වගේ මැෂින් අප්ග්‍රේඩ් කරන්න ඕනේ නම් හෙවි ඉන්ඩස්ට්‍රියල් මැෂින්ස් වලට. ශ්‍රීකාන්ත ග්‍රුප් එකේ අරමුණ ඔයාලට ලොන්ඩ්‍රිස් පටන් ගන්න කියන්න සහ ඔයාලගේ පටන් ගන්න ලොන්ඩ්‍රි එක ගොඩක් ඩෙවලොප් කරලා ඔයාලව ගොඩක් දියුණුවෙන් දියුණුවට පත් කරන්න. එහෙම වුණොත් තමයි ඔයාලා මාසිකව ලොන්ඩ්‍රිය දුවන්න ඕන කරන කෙමිකල්ස්, ඩිටර්ජන්ට්ස්, බෑග්, ඇක්සසරීස් වගේම තවත් ඔයාලගේ රෙදි වැඩි වෙද්දි ඔයාලට ඕන මේ වගේ heavy industrial washing machine dryers දිගින් දිගටම ශ්‍රීකාන්තගෙන් පර්චේස් කරන්න. ඉතින් අපි අවුරුදු 15ක ආෆ්ටර් සේල් සර්විස් වොරන්ටි එකක් එක්ක යන නිසා කවදාවත් ඔයාලගේ ලොන්ඩ්‍රි එක වැටෙන්න අපි ඉඩ තියන්නේ නැහැ. එහෙම වුණොත් ඔයාලගෙන් දෙවෙනි පාරට මැෂින් පර්චේස් වීමක්වත් මන්ත්ලි ඔයාලා අපෙන් ගන්න කෙමිකල්ස් ප්‍රමාණයවත් මිලදී ගන්නෙ නැහැ. අපිට ඕනේ ඔයාලගේ ලොන්ඩ්‍රි එක ගොඩක් ඩෙවලොප් කරන්න, ගොඩක් දියුණු කරන්න, ගොඩක් බ්‍රාන්චස් දාන්න. එහෙමයි ලොන්ඩ්‍රි සිස්ටම් එක කියන්නේ. අපි දැන් මේ ලොන්ඩ්‍රි එක ඉන්වෙස්ටර් මිස්ටර් ශ්‍රීගෙන් අහලා බලමු කොහොමද ලොන්ඩ්‍රි ට්‍රේනින් එක සහ නෑ කමෙන්ට් එක. එල්ලෙන්න අද දැම්මා ලොන්ඩ්‍රි එකක් අපි මුළු ඒරියා එකම කවර් වෙන ට්‍රින්කෝ නිලාවැලි හැම පැත්තම. ඉතින් මිස්ටර් ශ්‍රී මේ ලොන්ඩ්‍රි එකට ඉන්වෙස්ට් කරේ ලොකු ඉන්වෙස්ට්මන්ට් එකක් කරපු ලොන්ඩ්‍රි එක. ශ්‍රී කොහොමද? අද තමයි ඕපනින් එක නේ? ඔව්. ඉතින් මොනවද හිතෙන්නේ ලොන්ඩ්‍රි එක ගැන? හැපිද අද? ගොඩක් ට්‍රේනින් වුණා එහෙ ඇවිල්ලා බොරලැස්ගමුවේ. දැන් අද ට්‍රින්කෝ මුළු ටවුන් එකම හෙල්ලෙන්න දාපු ලොන්ඩ්‍රි එකක්, විශාල ලොන්ඩ්‍රි එකක්. කොහොමද ඉතින් ලොන්ඩ්‍රි එක මැෂින්ස් ටික හොඳයිද? මොනවද හිතෙන්නේ? මැෂින්ස් ඔක්කොම හොඳයි. මම ඉස්සරහට හොඳට කරගෙන යන්න ඕන කියලා හිතනවා. අපේ ට්‍රේනින් එකේ කොහොමද? නියමයි. දවස් ගානක් ට්‍රේනින් වුණා ඇවිල්ලා නේද? ඔව්. ඉතින් ශ්‍රී කියන්නේ අපේ ලියෝනා බීච් හොටෙල් එකේ ඕනර් ට්‍රින්කෝ වල. මේ ශ්‍රීට මොකද ලොන්ඩ්‍රි එකක් කරන්න හිතුනේ? ගොඩක්ම නිලාවැලි වල ලොන්ඩ්‍රි එකක් නෑ නේද? නිලාවැලි වල ලොන්ඩ්‍රි එකක් නෑ. අපි දැන් හොටෙලකුත් තියෙනවනේ. ඉතින් ඒකට ඔයාගේම හොටෙල්සුත් තියෙන නිසා නේ. නිසා ඒකට ඕන වෙනවා. සෝ ඒක මේ බිස්නස් හැටියට කරමු කියලා ස්ටාර්ට් කරා. ඒත් එක්කම නිලාවැලි එක ලොන්ඩ්‍රි එකක්වත් නැති නිසා අපි මුළු නිලාවැලි හොටෙල්ස් ඔක්කොටම සී ලෝටස් පාක් හැම හොටෙල් එකකටම අපි ඉන්වයිට් කරමු ඔයාගේ ලොන්ඩ්‍රි එකට එන්න කියලා. ට්‍රින්කෝ ස්මාර්ට් ලොන්ඩ්‍රොමැට් ප්‍රයිවට් ලිමිටඩ්. ඉතින් ශ්‍රී ටැමිල් වලිනුත් ඉන්විටේෂන් එකක් දෙන්නකෝ හැමෝටම එන්න කියලා. රයිට්. எல்லாம் எல்லாம் ஹோட்டலுக்கு தேவையான பெட்ஷீட்ஸ் எல்லாத்தையும் பயன்படுத்திடலாம். பெட்ஷீட்ஸ், லினன், பிலோ கேஸ், டவல் எல்லாத்தையுமே இங்கே கழுவி அயர்ன் பண்ணி எடுத்துக்கொள்ளலாம் குயிக்காக. அதே மாதிரி கஸ்டமர்ஸ்ட க்ளோத்ஸும் எடுக்கலாம், எடுத்து செய்யலாம். ට්‍රින්කෝ වල හැමෝටම අපි ඉන්වයිට් කරමු ශ්‍රීගේ ලොන්ඩ්‍රි එකට එන්න කියලා. ඉතින් thank you Shri. Srikanth එක්ක ජොයින් වෙලා ලොන්ඩ්‍රි එක කරා. අපි අවුට්ලට්ස් ගොඩක් දාමු නේ. කන්දලෙත් අපි ඩිසයිඩ් කරා එකක් දාන්න. ට්‍රින්කෝ නගරය තුලත් අවුට්ලට් තුනක් විතර දාලා නේද? ඔව්. මොකද මේක ලොකු ඉන්ඩස්ට්‍රියල් ලොන්ඩ්‍රි එකක් නේ, මැෂින් ගොඩක් තියෙන තැනක්. ඉතින් ලොකු කැපැසිටි එකක් ඔයාට කරන්න පුළුවන් දවසට. Sure. ඕකේ ශ්‍රී, අපි ඉදිරියේදී සර්විස් වලදී හම්බෙමු. Thank you. Thank you. ඔයාත් ලොන්ඩ්‍රි එකක් කරන්න ආසාවෙන් ඉන්න කෙනෙක් නම් තමන්ගේ බිස්නස් එකක් විදිහට මේ වගේ ප්‍රීමියම් ලොන්ඩ්‍රි එකක් ඇත්තටම එන්න ශ්‍රීකාන්ත ග්‍රුප් එකට ඇවිල්ලා හොඳට ඉගෙන ගන්න. අපේ ට්‍රේනින් එක ලැන්ග්වේජස් තුනකින් තියෙනවා, ඉංග්‍රීසි, ටැමිල්, සිංහල. භාෂාව ගැන කිසිම ප්‍රශ්නයක් නෑ. ඔයාලට සිංහල බැරි වුණත් මොකද ටැමිල් අය ගොඩක් ලොන්ඩ්‍රිස් කරනවා අපිත් එක්ක. වෙනුවෙන්ම අපි ටැමිල් ට්‍රේනර්ස් ලව දාලා තියෙනවා ට්‍රේනින් සෙන්ටර් එකේ. ට්‍රේනින් එක සම්පූර්ණයෙන්ම ෆ්‍රී ඔයාලට උගන්වන්නේ. දවස් 5ක ට්‍රේනින් එකක් තියෙනවා. ඔයාලා දුර ඉඳන් එන අය නම් අපි ඔයාලට ෆ්‍රී ඇකොමඩේෂන්ස් රූම්ස් හැම දෙයක්මත් දෙනවා. නැවතිලා හොඳින් ඉගෙන ගන්න. ඊට පස්සේ ඔයාගේ සිටි එකේ ගන්න ලොකේෂන් එකේ ඔයා සිලෙක්ට් කරගන්න ලොන්ඩ්‍රි මැෂින්ස් හැම එකක්ම අපි ගෙනල්ලා ෆ්‍රී ඉන්ස්ටොලේෂන් කරලා දෙනවා. ඊට පස්සේ මන්ත්ලි ඔයාට ඕන කරන ඩිටර්ජන්ට්ස් ඇක්සසරීස් හැම දෙයක්ම ඔයාට ගන්නත් පුළුවන් ශ්‍රීකාන්ත එකෙන්. ඒ ආෆ්ටර් සේල් සර්විස් වොරන්ටි එක ලයිෆ් ටයිම් යන නිසා ලොන්ඩ්‍රි කවදාවත් වැටෙන්නේ නැතුව දුවන්න අපි ඉතා හොඳින්. සර්විස් එක කරගෙන යනවා. ඔයාගේ ලොන්ඩ්‍රි එක ලොස්ට් වුණොත් අපිට ගොඩක් පාඩු ඔයා මන්ත්ලි ගන්න කෙමිකල්ස් ඇක්සසරීස් ප්‍රමාණය පර්චේස් වෙන්නේ නැහැ. ඒ වගේම ඔයාගේ ලොන්ඩ්‍රි එකට රෙදි ප්‍රමාණය වැඩි වෙද්දි ඔයාට ඕන කරන ඉන්ඩස්ට්‍රියල් වොෂින් මැෂින් තවත් තවත් ඔයා පර්චේස් කරන්න ඕනේ. ඒ හැම දෙයක්ම ඔයා පර්චේස් කරන්නේ නැහැ. අපි ඔයාට හොඳ ආෆ්ටර් සේල්ස් සර්විස් එකක් දුන්නේ නැත්තම් සහ ඔයාගේ ලොන්ඩ්‍රි එක කඩන් වැටුනොත් ඒක අපිට ලොකු පාඩුවක්. ඒ නිසා කවදාවත් ඔයා පටන් ගන්න ලොන්ඩ්‍රි බිස්නස් එක ලොන්ඩ්‍රි එක වැටෙන්න අපි ඉඩ තියන්නේ නෑ. ඒ නිසා අපි ෆ්‍රී ට්‍රේනින් සෙන්ටර් එකක් හදලා ඔයාලගේ ස්ටාෆ් එක ඔයාලව දිගින් දිගටම ට්‍රේනින් කරවන්නේ. අන්ත ග්‍රුප් එකත් එක්ක ජොයින් වෙලා ලොන්ඩ්‍රි එකක් කරොත් ඔයා කෝටිපතියෙක් වෙනවා මාස කීපයක් යද්දිම. තරම් ආෆ්ටර් සේල්ස් සර්විස් වොරන්ටි එකක් ඔයාට ලැබෙනවා මැෂින්ස් වලට. මතක තියාගන්න මේ කිසි දෙයක් කරන්න ඇත්තටම ඔයාලට අපි තියෙන ආදරයකට නෙවෙයි. ඕනේ අපේ කෙමිකල්ස් විකුණන්න, අපේ මැෂින්ස් විකුණන්න, අපිට අපේ ඇක්සසරීස් සේල් කරන්න නම් ඔයාගේ ලොන්ඩ්‍රි එක දියුණුවෙන් දියුණුවට පත් වෙවි යන්න ඕනේ. එතකොට තමයි මන්ත්ලි ඔයාලා හැම දෙයක්ම පර්චේස් කරන්නේ. ඒ නිසා ශ්‍රීකාන්ත එක ට්‍රස්ට් කරලා පටන් ගන්න ඔයාගේ බිස්නස් එකක් විදිහට ලොන්ඩ්‍රි එක තියෙන හොඳම බිස්නස් එක කියන්නේ ක්ලීනින් වලත් නම්බර් 1 ලොන්ඩ්‍රි. කිසිම රිස්ක් එකක් නැහැ මේකේ. නැතුව තමන්ගේ බිස්නස් එකක් විදිහට දැම්ම ලොන්ඩ්‍රි බිස්නස් එකක් පටන් ගන්න. කවදාවත් ඔයාලගේ ලොන්ඩ්‍රි එක ලොස්ට් වෙන්න ඉඩ තියන්නේ නෑ. ඒක අපිට පාඩුයි ඔයාලට වඩා. මොකද අපි ගොඩක් මහන්සි වෙලා ඔයාලව ට්‍රේනින් කරවලා ඔයාලට ලොන්ඩ්‍රීස් දම්මලා මැෂින් අඩුවට මුලින් දීලා එක්ම කරලා පටන් ගන්න බිස්නස් එක ඔයාලා අතින් ලොස්ට් වුණොත් ඒක ලොකු පාඩුවක් අපිට. නිසා ශ්‍රීකාන්ත එක්ක කියන විදිහටම ලොන්ඩ්‍රි සිස්ටම් එක කරගෙන යන්න මුල අවුරුදු 2 ඔයාලා ඔටෝමැටිකලි ඒකට කන්වර්ට් වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් අපේ සපෝට් එකෙන් ඒක හොඳින් කරගෙන යන්න දැම්ම කෝල් කරන්න අපේ හොට්ලයින්ස් වලට..